ඊළඟ අදියර හැටියට අපි ඉතා ඉක්මනින් අඳුනගම්ම මේ වටපිටාවේ තියෙන පොඩි අයිකන් ටික මොනවද කියන එක. Microsoft Office එකේ වගේම මේ LibreOffice Writer කියන එකෙත් ඉතා ලේසියෙන් ගන්න පුළුවන් අයිකන් ගොඩක් ඔයගලන්ට දකින්න පුළුවන්. Microsoft Office එකට ගොඩක් දුරට සමානයි. මේ පළවෙනි එකේම තියෙනවා new කියන එක කියන්නේ අපිට අලුත් document එකක් ගන්න අවස්ථාව. ඒකේ තියෙන පුංචි මේ ත්‍රිකෝණ ලකුණ ක්ලික් කළාම ඔයගලන්ට පේනවා text document, spreadsheet, presentation, drawing, formula කියන මේවට මාරු වෙන්න අවස්ථාවක් දීලා තියෙනවා. හරි ඊළඟට තියෙනවා open. ඒ කියන්නේ අපි කම්පියුටරේ තියෙන ඕනෑම Word document එකක් open කරගන්න මේ option එක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරලා අපේ ඒ document එක තියෙන තැනට ගිහින් open ක්ලික් කරලා ඒක open කරගන්න පුළුවන්. ඒකේ තියෙන පොඩි ලකුණ ක්ලික් කරාම ඔන්න එනවා අන්තිම 14ක් අපි පාවිච්චි කරපු document. කියන්නේ ලේසියෙන් අපිට මේ ඊයේ මොකක් හරි කතා කර ඉඳලා නතර කරපු දේ ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා save. මොකද දන්නවා මොකක්ද කියන එක. save කියන එකේ තියෙන පොඩි ලකුණ ක්ලික් කළාම save as ඒ කියන්නේ අපිට මේ තියෙන document එකම ඒක උඩ නැතුව වෙනම අලුත් ෆයිල් එකක් විදිහට save කරගන්න අවස්ථාව දෙනවා. export කියන්නේ මේ Word වෙනුවට වෙන PDF වගේ වෙන වර්ගයකින් save කරගන්න අවස්ථාව දෙනවා. save copy, save සමානයි, save as template. يعني අපිට නැවත පාවිච්චි කරන්න පුළුවන් ටෙම්ප්ලේට් එකක් විදිහට උනත් මේක අපිට සේව් කරගන්න ඉඩ ලබා දීලා තියෙනවා. ඊළඟට තියෙනවා export directly as PDF. ඒ කියන්නේ අපිට මේක එක ක්ලික් එකකින් PDF එකක් විදිහට සේව් කරගන්න අවස්ථාව දීලා තියෙනවා. print. ඔයගලන්ට ගොඩක් උපයෝගී වෙන දෙයක්. Word එක හා සමානයි. වැඩේ සම්පූර්ණයෙන් ඉවර කරලා print කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ print කියන මෙනු එකට එනවා. අපිට මේකෙන් අවශ්‍ය විදිහට document එක print කරගන්න පුළුවන්. ඊළඟට print preview එක. print preview එක කියන්නේ ඔයගොල්ලෝ දන්නවා කොහොමද මේ document එක print වෙන්නේ කියන එක බලා ගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒක open වෙන්නේ ඒක close කරන්න පුළුවන් close preview ගිහින්. ඊළඟට තියෙනවා cut. ඔයගොල්ලෝ හොඳටම දන්න දෙයක්. අපි select කරගන්න paragraph එකක් හරි වචන කිහිපයක් හරි cut කරගන්න මේක පාවිච්චි කරනවා. ඊළඟට තියෙනවා copy. ඒ කියන්නේ තියෙන තැනින් ඉවත් නොවි copy කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට paste. ඊළඟට තියෙනවා clone formatting. ඒ කියන්නේ ඒක විවිධ හැඩ ගන්නලා පාට දාලා bold කරලා වචන ටිකක් තියෙනවා. ඊට යටින් අපි තව පැරග්‍රාෆ් එකක් හදා ගන්නවා. අපිට ඕන වෙනවා උඩ පැරග්‍රාෆ් එකේ කරපු දේවල්ම ආයිත් යට එකට කරන්න. එතකොට අපිට එකින් එකට bold කරලා පාට කරලා කරන දේවල් කරන්න වෙලා යන නිසා අපිට මේ clone formatting කියන එක පාවිච්චි කරලා උඩ තියෙන ඒවා එක ක්ලික් එකකින් format එකත් එක්කම copy කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඊළඟට තියෙනවා undo. ඒ කියන්නේ අපි යමක් වැරදුනොත් ඒක අයින් කරගන්න undo ක්ලික් කරන්න පුළුවන්. එතකොට එහෙම කීප වරක් undo කරලා අපිට නැවත ආයි පළවෙනි පියවරට යන්න ඕන නම් ඒකට පාවිච්චි කරන්න පුළුවන් redo කියන එක. ඉතින් මේකේ අපි මේ පියවර ගණනාවක් type කරපු document එකක නම් මෙතන තියෙන මේ පුංචි ත්‍රිකෝණය ක්ලික් කරලා කොයි අවස්ථාවකටද අපි යන්න ඕන කියන එක තෝරගන්නත් පුළුවන් වෙනවා. find and replace. මේක අපි කලින්ත් කතා කරා. අපිට අපේ document එකේ තියෙන වචනයක් හෝ ඒ වචනේ අඩංගු වෙන වාර කීපයක් හොයාගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට spelling check කරන්න Word එකේ වගේමයි. හරි. ඊළඟට insert table. මේක ඇත්තේ ඔයගොල්ලෝ Word එකේ කළා හා සමානව ඊට වඩා වැඩි කොටු ගණනක් සහිතව මේකේ තියෙනවා. තවම option ගිහිල්ලා අපිට මේ style එකත් එක්කම මේ table එක හදා ගැනීමේ හැකියාව මේකේ දීලා තියෙනවා. ඒතර මේක ඉතාල වටිනවා. ඔයගොල්ලෝ දන්නවා Word එකේ Microsoft වලත් කොච්චර ගැටලු කරදර වලට මුහුණ පානවද කියලා මේ Word මේ table එකක් create කරගන්නකොට. ඉතින් මේකේ ඒ ගැටලු ගොඩක් සරල කරලා අපිට දීලා තියෙනවා. ඊළඟට තියෙනවා insert image එකක් එකතු කරගන්න. ඊළඟට insert chart. අන්න විදිහට අපිට මේකේ chart ගැන වෙනම වීඩියෝ එකක් කියනවා. ඒකෙදි අපි බලමු කොහොමද මේ chart menu එක එක්ක කටයුතු කරන්න කියලා. ඊළඟට තියෙනවා insert text box, insert page break, insert field. ඉතින් මේ field එක යටතේ ඔයගලන්ට පේනවා මේ මොනවද ඕන කරන field එක කියන එක පැහැදිලිව දීලා තියෙනවා. page number එකද, page count එකද, date එකද, time එකද, title එකද කියන එක. ඊළඟට තියෙනවා special characters එකතු කරගන්න option එකක්. තරමෝ characters කියොත් අර අපේ symbol menu එක හා සම්පූර්ණයෙන් සමාන menu එකක් මෙතන හම්බ වෙනවා. insert hyperlink කියන්නේ අපේ වචන හොවා ගන්න link එකක් අන්තර්ජාලය හා සමෙදියක් යොමු කරන්නේ කොහොමද කියලා. insert footnote, insert endnote, insert bookmark, insert cross reference, insert comment. අපිට කොහොමද document එකක් කවුරු හරි දුන්න ලිපියක් proof reading එකක් කරනකොට ගැටලු තිබ්බොත් mark කරන්න මේ comment section එකේ යොදා ගන්න පුළුවන්. show or track changes function, insert line එකක් add කරගන්නේ කොහොමද. basic shapes මේක අර්ථය ඔයගලන්ට පේනවා මේ අවශ්‍ය කරන මූලික shape වර්ග ගොඩක් තියෙනවා. draw function මේ word එකට ඕන කරන යමක් ඇඳ ගන්න අවස්ථාව මේ draw function කියන එකේ මේ යට බාර් එකත් එක්ක අපිට ලැබෙනවා. පළවෙනි පේලියේ එහෙමයි. ඊළඟ පේලියේ මේ තියෙනවා default paragraph style. දැන් අපි type කරලා paragraph කීපයක් තියෙනකොට ඒවා ඉතා ලේසියෙන් format කරගන්න මෙන්න මේ කෙටි යොමුව යොදා ගන්න පුළුවන්. තියෙනවා update selected style. ඊළඟ තියෙනවා new style from selection.
ඊළඟට ඔයගොල්ලෝ දන්න විදිහට මේ ෆොන්ට් එක තෝරන්න තියෙනවා. මේ ඔයගලන්ට පේනවා ඇති අපේ කම්පියුටරේ ඉන්ස්ටෝල් කරලා තියෙන සියලුම සිංහල ෆොන්ට් උනත් මේකේ පාවිච්චි කරන්න පුළුවන් Word Microsoft Word එකේ වගේම. ඒ වගේම size එක bold කරන්න, italic කරන්න, underline කරන්න, strike through කියන option එක. මේ underline කියන එකේ අපිට දීලා තියෙනවා මේ underline කිරීමේ අවස්ථා කීපයක්. තනි ඉරද්ද, double ඉරද්ද, තද ඉරද්ද, තිත් ඉරද්ද කියන එක. ඊළඟට තියෙනවා superscript. ඒ කියන්නේ අපි ගුණාකාරයක් වගේ දක්වන එක. ඊළඟට subscript එක කෙටියෙන්ම අපිට ගන්න පුළුවන්. ඊළඟට මේ direct formatting අපේ වචන set එකක කරලා තියෙන formats වර්ග. ඒ කියන්නේ පාට bold කරලා size එක ලොකු පොඩි කරලා තියෙන ඒවා අයින් කරන්න මේ clear formatting ගන්න පුළුවන්. font color එක, highlight එක. ඊළඟට මෙතන තියෙනවා අර align කරන එක. වමට දකුණට කොහොමද ලස්සනට ගන්න හදාගන්න option එක center කරන්න. ඊළඟට justified කරන එක. ඊළඟට මේ list එකක් හදන්නේ කොහොමද? මෙන්න මේ විදිහට උනට පේනවා ඇති. list වර්ග කීපයක් තියෙනවා. ඊළඟට මේ increase indent කියන එක මේ tab අපිට තියන්න පුළුවන් option එකක්. ඊළඟට line space එක අඩු වැඩි කරන්නේ කොහොමද? paragraph අතර space එක අඩු වැඩි කරන්නේ කොහොමද? අන්න ඒ දේවල් වලට පාසුකම් තමයි මේ විදිහට දීලා තියෙන්නේ. හරි. අපි උඩ තියෙන icon ටික දැන් අඳුනගත්තා. ඊළඟට බලමු අපි මේ site එකේ ඔයගලන්ට පේනවා මෙන්න මේ මෙතන පුංචි ත්‍රිකෝණ ලකුණක් තියෙනවා. අපි ක්ලික් කරලා බලමු. right. මෙතනක් තියෙනවා අපේ පහසුවට panel කීපයක් දීලා. ඒකේ මොනවද තියෙන්නේ? එතන තියෙනවා properties. මේක යටතෙත් අපිට ලැබිලා තියෙන word අකුරු format කරන්න තියෙන option ගණනාවක්. font size එක අඩු වැඩි කරන ඒවා. ඊළඟට තියෙනවා අර කලින් මෙන්න මෙතන පෙන්වනවා වගේම අපි type කරගෙන අපි කරන format කරන්න පාසුකම් දීලා තියෙන අර කලින් සූදානම් කරන ලද formatting කීපයක්. gallery. මේ gallery එක යටතේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ ඊතල වර්ග බලන්න ගොඩක් වටිනවා. මේ අපි මොකක් හරි draft එකක් එහෙම නැත්නම් අපේ හදන document එකට ඕන කරන හරි sketch එකක් රූප සටහනක් හදාගන්න මෙන්න මේ gallery කියන එක දීලා තියෙනවා. ඒක යටතේ මේගොල්ලන්ට පේනවා ගොඩක් ಜಾති තියෙනවා arrows. මෙන්න මේ වගේ යම් කතා බහක් පෙන්වන කොටු bullet වර්ග ගණනාවක් මෙතන මේගොල්ලෝ දීලා තියෙනවා. diagram මෙන්න මේක ගොඩක් වටිනවා. මේ මෙන්න මේක එනවා PowerPoint වලටත්. PowerPoint වලදී ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ වගේ diagram තියෙනවා නම් කොච්චර මේ PowerPoint එක ලස්සනද කියලා. ඉතින් අන්න ඒ පහසුකම දීලා තියෙනවා. මේ ගොඩක් diagram මේකේ තියෙනවා ඔයගලන්ට පේනවා ඇති. flow chart icon ගණනාවක් දීලා තියෙනවා ලොකු ප්‍රමාණයක්. මේවා ඉතාල ලේසියෙන් අපිට අපේ document එකට මේ විදිහට ගන්න පුළුවන්. ඊළඟට network icon shapes sounds හරි. ඊළඟට තියෙනවා navigations. මේක යටතේ ගොඩක් use කරලා නැහැ. අපි එක document එකේ තියෙන අපිට හොයාගන්න බැරි තැන් වලට යන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා page. මේ page එකේ තියෙන properties වෙනස් කරගන්න size එක අපේ document එකේ පළල දිග orientation එක කියන්නේ මේක පළල අතරද දිග අතරද මේක හදාගන්නේ margin කොච්චර තියන්න ඕනද number background එක අපි මොන විදිහේ color එකක්ද ගන්නෙ මෙන්න මේ දේවල් වලට මේ page කියන එක තියෙනවා. මේ my header footer කියන එකේ මේ option වෙනස් කරගන්න මෙතන අපිට අවස්ථාව දීලා තියෙනවා. ඊට style inspector කියලා එකක් තියෙනවා. manage changes. ඔන්න ඔය ටික තමයි අපේ මේ වටපිටාව. එහෙම නැත්නම් මේ LibreOffice Writer කියන software එකේ සියලුම අංගෝපාංග අපි දැන් දැනගත්තා. තියෙන තැන් මොනවද තියෙන්නේ කියන එක. දැන් තියෙන්නේ මේ තියෙන දේවල් පාවිච්චි කරලා තාලංකාරවත් විදිහට ඒ වගේම ඉක්මනින් අපිට අවශ්‍ය කරන document කටයුතු කරගන්න. ඉතින් මේ දේ පහසු වෙන්න ඔයගලන්ට ඉගෙන ගන්නත් එක්ක මම කොටසින් කොටස ඉදිරි වීඩියෝ වලදී තා කෙටි වීඩියෝ වලින් කොහොමද මේ document හදාගන්නේ, ඒ document ලස්සන කරගන්නේ කොහොමද කියන එක බලමු. ඉතින් අපි ඊළඟ කෙටි වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.